Kodi na ni lo kodi diya na wala. Kodi Mau alu teng kapu aja? Mau alu teng hada agat aja doilah lagi ya? Oh, beram. Acu? Acu, apa? Beram. Beram baru kenapa? Udah tiba ya, ini mana mangkuknya keran deh, keran deh aneh sa. Mie kali kata. Kali Ini mangkuk itu apa nih? November masa, mada itu orang kita biasa patangkan nih. Itu kota apa? Hujan Januari masa, antum ini kan mangkade hari nih. Dan itu mam order order kayak mana deh nih? Mangkade wah, halah kian nih, utarin produk kuhalah tiba di bisnis kian nih. Bisnis kian nih, udah deh nih, ini apa desi ad deh nih, bad mul hayat deh nih. Agar kade bisnis kian nih, gama? Kian nih, kade hari nih, kade deh nih baru. Terus muka tuh mikiran deh patangkan. Mandang mati kenal level lah, tahu hatra kita ada di hati nih, gak ada. Dan loko biapa hari ke? Loko mana itu? Paul hatra nada tuh noya ke? Paul hatra, peting ini rambar beh hati pari bawa tuh Paul deh kita, mitra Paul deh apa dengar nih, mama tek ke tuh. Ah, eh Paul dalat, oyat pada. Pada. Ah, muka tuh dan mitra ini vendian. Dan mitra nih gadul kapal apa orang gak lah pucen nih, dan ini peti, eh kapan nih waktu mami tadi nih, itu nempor nih gak lah darah kenal nih, itu nempucen nih. Ira se metana goda gahati eno dang me goma gasa parangga tawo ya gihila e wa dalati nani tistanat balano balano karna wede komo digila balano me ira se dang behikale eno koda gal dang dahati nyane behikale eno bisa nyi sedeki nyana e eno kam man tiaga ni no istu ba dang ma gal kapala karala tiap porang gala oh pucara tiaga dang me wa karna kau de e gen me wa komo wa de karna mama komo gena dana oh di Mie, hebat ya apa ughat nagin dulu nama gasol apa hak gan dulu nama itu. Ikan apa tanpa beri nama itu kan. Mie, evat tuh kerena, tapi ting kerena. Darah kapan mau, kum kerena itu. Nah, itu ya naik apa? Jadi itu mahal mau ya. Dan ini kan, kadenggat diunweng, mie tawa dia. Karena ya nama. Ekter mata udah ukur puai ini nama. Ego lantas mereka dagi di terus satu deh itu. Mie, eh udah utek kata mah itu saya ke makan pun nih matek kalau itu mie manggora satu ring ini deh. Mie bagi pada kali om Wenda mulai saya terus nih serta mah. Mie mulai nih seperti ini hamil Wenda nih serta. Itu pas saya mata udah ukur puai atau itu di puai wacan ini hari mau dari mat ker puai. Ego lantas itu mangha ada waktu ini seperti karena manggora hari matri. Mandanu ego lo mata kan dan di gila mang itu nomor tiga mana tiang tapi mang itu lah ego lagi hari ya tiga lah bisnis saya ke atau mang itu cewa nutrina na devian natra pena devian obahi kila sa ego mang ada cewa na mang itu hebat cewa mang itu ma apa mang itu darwa gitu ke devian ob ob tu mang itu mang itu nitra mang cewa ego hamu tu mang cewa deh ya devian ini kelewati patang ganda Mesa, api ini band sama hidra tiennya.
දැන් මෙතනටත් ගෝලියෝ ගන්නවද ගෝලෝ මෙතන දෙන්නෙක් ඉන්නවා මෙතනත් ගෝලියෝ දෙන්නෙක් ඉන්නවා ඉන්න කියද්දි ගියා මේවා කලින් කරාද කරා සර් දැන් ඔය එකක් ඔය ඔය දැන් කී එකක්ද? අතනින් මැටි ටික ගෙනාවා මෙතන දැම දැන් මේ කීයක්ද රුපියල්? මෙතනද? ඔව්. මෙතන අමුෙන්ද මේ මෙහෙම වැරිලාද? ඔය නෑ ඕක දැන් අවසන් වෙනකොට කීයේ? අවසන්ෙදි එක කරක් 20 22ක් යනවා. ඔය දැන් රුපියල් 22ක් තමයි බිම ගෙනත් තිබෙන්නේ. ඔව්. තව 22ක් උනේ නෑ දැන් කෝරන් ඉවරilla. ඈ. පිටිලා එනකොට තමයි තේ ගාන එන්නේ. අමුර මම මේ කපන අයට 6 ගාන දෙනවා. ඒක ගල් කපන. ආ අමුෙන් මේවා ගල් කපන කට්ටියට 6 ගාන දෙනවා. ආ රුපියල් 6 ගාන ඔයා දෙනවා. එතකොට පෝරම් ගහන්න කරන්න පෝරම් ගහන්න ඉතින් මේ කටනමඩ කවුරු හරි අල්ලගන්න ඕනේ නේ ඊට පස්සේ ඉතින් පරිප්පු ගන්න යන ගිහින් නමගෙන ගිහින් පෝරම් ගහන්න ගියද මේ ඔක්කොම කොහමද ඉගෙන ගත්තේ අනේ දන්නේ නැහැ සර් එකන හැමදේම ඉතින් ඉතින් මේක මේව තමයි ඉතින් මගේ ජොබ් එක එදා ඉඳන් පොඩි කාලේ ඉඳන් අවුරුදු 10 12 ඉඳලා මම ඉතින් ඉස්කෝලේ ගිහින් ඉගෙන ගත්තා කියන්න නෙමෙයිනේ මේව තමයි ඉතින් ඉගෙන ගත්තේ ගායනරම හම්බ කරා තමයි ඉන්නේ. ඒ වුණාට මේ ලොකුවට මේ වගේ දෙයක් කරන්න පෙළඹුණේ සර් නිසා. ඒ කියන්නේ අපි ව්‍යාපාරයක් දැම්මට පස්සේ ව්‍යාපාරෙන් තමන්නේ දිනුනේ. දිනුනා. ඔව්. නැත්තම් ඔය කුලියක් කරා ගියා කරවා ගත්තා කෑවා හිටියා. දැන් තමන්ගේ කියලා දෙයකට හැම වෙලේම හිත යොමු වෙනවා කියා කර හොයන්න ඕනි කියලා ඉතුරු කරගන්න ඕනි කියලා ජීවත් වෙන්න ඕනි කියලා ආසාවක් ඇති වුණා. මේ ඒ හැමදේම නිතරම සර් නිසා කියලා මම නිතරම කියනවා සර් සර්ගේ වටේ ඉඳගෙන මට උදව් කරපු අයයි මම හැමදාම ඕගොල්ලන්ට ආදරේ කවදාවත් ඒගොල්ලන් අමතක කරන්නේ අර වචනකින් හට මාව දිරිමත් කරානේ ඒක මට ඇති උදව් කරාට වැඩිය මාව හැමෝම මාව දිරිමත් කරා ඒ මාව වැටෙන්න දුන්නේ නැහැ මම ඒ නිසා හැමදාම ඕගොල්ලන්ට ආදරේ මොනවද දැන් මම මට උදව් කරපු අයටත් මගෙත් එක්කලා ඉන්න නිතර කල් මෙතෙක් කල් ඉන්න අයටත් සර්ට සර් කෙනෙක් මම ඉල්ලන්නේ බැරි වෙලාවක් මම වැටිගෙන આવුවොත් මට වැටෙන්න දෙන්න එපා කියලා. ඔයා වැටෙන කෙනෙක් නෙවෙයි. එච්චර තමයි ඉතින් මං ඉල්ලන්නේ. මගෙත් එක හැමදාම ඉන්න ගියා මම කියන්නේ. මට සත්‍යමත් වෙලා වචනකින් හරි මාව දිරිමත් කරන්න ගියා තමයි ඉල්ලන්නේ. මේ පස් ලෝඩ් එකක් කීයද? සර් 9000ක් වෙනවා සමහර අයගේ 9500 10000 වෙනවා. දැන් මෙතන පස් ලෝඩ් කීයක් තියෙනවද? තියෙනවා 6ක් බාලා. දෙකක් අරහිට බාලා තියෙනවා. තව දෙකක් ඒගොල්ලන්ට හවුස් එනවා. ඊය රෑ වුණානේ ඒගොල්ලන්ට බාන අයට ඊට පස්සේ තව 10ක් එනවා මේ අඟහරුවකට එතකොට එතකොට මෙතන දැන් ඔයා හිතන විදිහට ගඩොල් පෝරණයකට පෝරණයකට මෙහෙමයි අතන හතර බෑවනේ එතන 10000 එතන එක පෝරණයක් ඔව් එතන 10000ක සෙට් පෝරණයක් සෙට් වෙනවා සෙට් වෙනවා ඔව් එතන එකයි මෙතන එකයි මෙතන එකක් නෙමෙයි ඊට වැඩිය ගහන්න පුළුවන් මෙතන පෝරණයකට වඩා පුළුවන් ආ තව තියෙනවනේ ඔව් 10000ක් මෙතන ආයෙ ඉන්න තියෙනවා بس ඒක තව මම තව ගහන්න දෙන්නේ මොකද මේ වගේ ව්‍යාපාරයක් තව පටන් ගන්න හිතුනේ මට හිතුණා ඉතින් මේ දැන් කඩෙන් ඇත්තටම එන්නේ සුළු ලාභයක්නේ දැන් ඒක අපි දෙන්න එදා වෙලා කනවා ඉන්නවනේ ඉතින් හැමෝටම මම දන්නවා මට උදව් කරන්න බෑ කියලා මොකද මේ මිනිස්සුන්ටත් වැඩ තියෙනවා ප්‍රශ්න තියෙනවා මම නෑ නෑ කියන ගානේ හැමෝටම දෙන්න බෑනේ ඒ දීපේකෙන් මම දැනගන්නවා ඕකෙන් ප්‍රයෝජන ගන්න ඒගොල්ලන්ට කරදර නොවි එයාලට සතුටක් ඇති වෙන්න මම අපි මේ රුපියල් කරි මේ අම්මට දුන්නා නම් ඒක අපතේ නෑ ගියේ නෑනේ කියන හැඟීම ඒගොල්ලන්ට ඇති වෙන්න ඕනේ මම ඒගොල්ලන්ගේ සත පහක්වත් මම අපතේ ඇව්වේ නෑ නිරපරාධ වියදම් කරේ නෑ මේ මම උපරිම මේ ප්‍රයෝජන ගත්තා ඒගොල්ලෝ ගාඩි මහන්සිය හම්බ කරලා තමයි මට සත පහක් හරි දුන්නේ එනකොට අපිට බඩු ගේන්න උදව් කරලා එක මහත්මියක් කුවේට් සුජාතා මහත්මිය ඒ වගේම තමයි ඉන්දියාප්ප වංගෙඩියක් මොකක්ද ඒකට මුරුක්කු ඔව් මුරුක්කු හදන ඒ සඳහා උදව් කරේ ඕස්ට්‍රේලියාවේ තිලක් මහත්තයයි එම පවුලේ ඒ මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා ඔව් ඒගොල්ලන්ට මම කියනවා බොහොමින්ම කියන්නේ ගොඩක් ස්තුතියි ඒ වගේම ගොඩක් පිං මේ ඉන්නා වගේම හැමදාම මගෙත් එක්ක ඉන්න කියලා මම ඒගොල්ලන්ට ඉල්ලනවා මම මුරුක්කු හදන්න පටන් ගන්නවා නොවැම්බර් මාසේ මැද වෙනකොට දැන් මට ඇත්තටම දැන් අමාරුයි අතන දෙපළක් බලන්න තියෙනවා මෙතන බලා ගන්න ඕනේ ඒතකොට කැම මොඩර් ටික දෙන්න ඕනේ ඒ අතරින් මට රදි මහන්න තියෙනවා ඕල් රවුන්ඩ් එකෙක් නේද එසේ හමු වුණා යෝධ මවක්
යෝධමවක් කියන්නේ ශරීරයෙන් විශාලවත් නැත්තම් ඒ කාලේ හිටපු රජවරු වගේ විශාල කෙනෙක් නෙවෙයි. හැබැයි ඊට වඩා මේ හිතේ තියෙන හයිය ඒ වගේම තමයි ඒ ශක්තිමත්කම ඒ ධෛර්යය මං හිතන්නේ කාන්තාවකට පිහිටනවා ඇත්තේ බොහොම සුළු ප්‍රමාණයකට. අපිට ඒ සුළු ප්‍රමාණය අතරේ යෝධ කාන්තාවක් හම්බුණා. බොහොම ශක්තිමත් මවක් හම්බුණා. ඒ මව තමයි දැන් මේ වෙලාවේ මේ ගඩොල් කපනවා. අපි ඉස්සෙල්ලා මෙහෙට ආවේ ගොඩක් අපහසුතාවයේ ඉඳන් තන පැතුම් බබාව බලාගෙන පැතුම් බබා යම් කිසි ආබාධ සහිත දරුවෙක්. ඉතින් ඒ දරුවට බොහොම ශක්තියක් වුණු අම්මා බලන්න තමයි අපි මුලින්ම ආවේ. එතෙන් පටන් එනකොට අපි එන අධීරයෙන් අධීරයට අම්මා අපි දෙන සහයෝගයත් සමග මා සමග එකතු වෙලා ඉන්න රට විරුවන් දෙන සහයෝගයත් සමග අම්මගේ මහ ලොකු ශක්තියක් ධෛර්යයක් අපි දැක්කා. ඒ ධෛර්යය එක්ක තමයි අම්මට දාලා දුන්න අපි හොඳ ලස්සන ව්‍යාපාරයක්. ඒ ව්‍යාපාරයේදී අම්මා තේරුම් ගත්තලු ව්‍යාපාරයක් තමයි මට ඕනි කියන එක. ඒකෙදි ගොඩක් දියුණු වෙලා මේ දින ටිකට කඩේ වහලා තියෙනවා. ඒ වහලා බිස්නස් එක gedera වෙනවා. උදේම නැගිටලා ඒ අවශ්‍ය ඉන්දියාප්ප ටික ඒ අවශ්‍ය වෙන වෙන ඒ කෑම ආහාර ඒවා ඔක්කොම සපයලා ඉවර වෙලා අම්මා මේ අලුත් ව්‍යාපාරයක් පටන් ගන්නවා. මේ අලුත් ව්‍යාපාරය පටන් ගන්නකොට රිපෝටර් දම්මල YouTube නාලිකාව අමතක කරේ නැහැ. ඒ අම්මා මෙතනින් ගත්ත පන්නරේ තමයිලු මේ අද කරන්නේ. ඉතින් අපිට හරි සතුටුයි. මොකද මෙවැනි මවක් සමග අපිට වැඩ කටයුතු කරන්න ලැබීමත් මම හිතන්නේ මගේ නාලිකාව බලන සීළු රටවිරුවන්ට මම හිතන්නේ බොහොම සතුටු හිතේ. මොකද මේ අම්මා ඒ දුන්න සහයෝගයෙන් තමයි මේ දියුණු වරන් තියෙන්නේ. දැන් අද ව්‍යාපාරිකයෙක් අම්මා. නිකන් SMS කෙනෙක් නෙවෙයි. දැන් තුනක මේ වගේ පස් බාලා පවුල් තුනක් නඩත්තු කරන අම්මා. ඒ දවස්වල අම්මට අම්මගේ පවුල නඩත්තු කරගන්න බැරුව හිටියේ. නමුත් ඒ අම්මගේ තියෙන ශක්තිය මේ අම්මගෙන් අපි දැනගෙන හිටියේ. අම්මට ගස් නගින්න පුළුවන්, අම්මට කැලෑවේ මාන කපන්න පුළුවන්, අම්මට අත්තර දෙන්න පුළුවන්. අපි දැනගෙන හිටියේ ඒ වගේ ඒවා ටිකක්. හැබැයි අද අපි දන්නේ අම්මට මේ වගේ ගඩොල් කපන්න පුළුවන්, මේ වගේ තව ව්‍යාපාර කරන්න පුළුවන් කියන ශක්තිය. අම්මගෙන් අහලා බලනකොට අම්මා කිව්වේ මේ අපි දාලා දුන්න ව්‍යාපාරයෙන් තමයිලු මේ වගේ දැනුමක් ආවේ, මේ වගේ දැනුමක් මනස පෝෂණය වුණේ. ඉතින් අපිට ඒ ගැන හරි සතුටුයි. අම්මා දැන් ව්‍යාපාරය කරන අතරතුරේ මේ ගඩොල් ව්‍යාපාරයත් කරනවා. මං හිතන්නේ අම්මගේ ලොකු අදහසක් තියෙනවා ඉදිරි කාලයේදී රහි කාලේ එනකොට මේ ගඩොල් වල මිල අධිකයිලු. එතකොට පෝරණය ගහලා එතකොට ගල් ටික පුච්චලා ඒවා ටික සකස් කරලා තිබ්බහම අම්මා කියන්නේ ලොකු මුදලකට යන්න පුළුවන්. එතකොට අම්මා මං හිතන්නේ මේ වෙද්දී ඒවල ගණන් හිලව් හදලා අද තියෙන தත්ත්වේ හදලා සියල්ල ඉවරයි. ඉතින් බොහොම සතුටුයි. මං හිතන්නේ මෙවැනි කාන්තාවන් මේ සමාජයේට මහා ලොකු ආදර්ශයක්. මොකද අපි දන්න විදිහට කාන්තාව කියන්නේ මවක් වෙනවා තමයි. නමුත් ඒ මවට විශාල බලපෑම් තියෙනවා කාන්තාවක් විදිහට මේ ලෝකේ දකින්නකොට. විවිධ විදිහට දුක් කන්දරා විඳිනවා. කිසිම කෙනෙක් විඳින්නේ නැති ලොකුම දුක විඳින්නේ මවක්. ජීවිතේ දරුවෙක් බිහි කරනකොට මවක් වෙනකොට අපි දන්නවා අම්මා කෙනෙක් කොයිතරම් වේදනාවක් විඳිනවද. මේ ලෝකේ තියෙන ලොකුම වේදනාව විඳින්නේ ඒ මව. ඒ මවට හැමදාම මෙහෙම ශක්තිය ලැබෙන්න ඕනේ කියලා තමයි ප්‍රාර්ථනා කරන්නේ. අම්මට යෝධ බල ශක්තිය ලැබෙන්න ඕනේ පැතුම් බබාවත් බලාගෙන මේ කරන කටයුතු දිනෙන් දින දියුණු වෙන්න රිපෝටර් දම්බුල්ලා YouTube නාලිකාව පමණක් නෙවෙයි රිපෝටර් දම්බුල්ලා YouTube නාලිකාව සමග එකතු වෙලා ඉන්න රට විරුවන් ඇතුළු සියලු ජනයාගේ බලාපොරොත්තුව මෙවැනි අම්මාවරු අපිට තව තවත් හමු වෙන්න සහ මෙවැනි අම්මාවරුන්ට යෝධ බල යෝධ ශක්තිය ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි අද අපිට මෙතනට එන්න විශේෂ තව හේතුවක් තිබ්බා. තිලක් මහත්මයාගේ ඇතුළු එම පවුලේ එම මහත්මයා අපිට මුදල් ලැබලා තිබ්බා මේ අම්මට මේ ව්‍යාපාරය සඳහා යම් ආම්පන්නයක් කරන් දෙන්න. ඉතින් අපි ඒකත් ඒ අම්මට අද අතට එපා කිව්වා. දැම්ම මෙපා. මොකද මට තව දවස් කීපයක් ඕනේ කියලා. ඒ හින්දා අපි අම්මට ඒක ගන්න අපිට මුදල් ලබා දෙනවා. ඉතින් බොහොම සතුටුයි. ඒ වගේම තමයි මේ රට විරුවන් මේ අම්මා පිළිබඳව හැම මොහොතම මාත් එක්ක කතා කරා.
ඒ කතා කරපු හැම තප්පරයක් ගානෙම කතා කරේ මේ අම්මගේ ධෛර්යය මේ අම්මගේ තියෙන ශක්තිය පිළිබඳව අපි අස්වහක් කටවහක් වදින්න එපා කියලා තමයි අද ප්‍රාර්ථනා කරන්නේ මොකද තව තවත් දියුණුවෙන් දියුණුවටපත් වෙන්න කියලා අපි අම්මට ආශිර්වාද කරනවා පැතුම් බබාගේ අම්මට නිරෝගී සුවය සහ ධෛර්ය සම්පන්නකම නොඩුව ලැබෙන්න කියලා අපි නාලිකාවක් විදියට අපි ප්‍රාර්ථනා කරනවා නෑ අපි කෙවල් හදනවා ආ ඔව් නේද අපි කෙවල් හදනකොට ඔයාගේ මේ මොකද ගඩොල් ටික මම තමු ගලවනවා ෆෝන් එහෙම තියලා වහනවා ඊට පස්සේ අතෙන් මොකද පාට වෙන තැන පුරවන්නේ හැබැයි මිල ඒ අර බලාපොරොත්තු වෙන්නේ මිල එනකන් තියාගන්න ආ ඔව් දැන් මොකද මං හිතන්නේ මේ දිනවල තියෙන කීයද සාමාන්‍යයෙන් ගලක් ගන්න සාමාන්‍යයෙන් දැන් යන්නේ 17 වැහි කාලෙට 20 පයින්න 22 මොකද ඒගොල්ලෝ ගිහින් බාන්නේ 42 48 ගඩොල් ලෝඩ් එක සරට අපි ඉස්සෙල්ලාම ලෝඩ් එක අපි ගන්නවා තවත් කෙනෙක්ගේ ගෙයක් හදන්න ඔව් ඒක ගන්න ඉතින් ව්‍යාපාරේ දියුණු වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා මේ අපෙන් පුංචි හරිද ලොකු මුදලක් නෑ පොඩි මුදලක් තියෙන්නේ හොඳ දීපු හරි ඇතනේ නේද හරිද ලොකු ලොකු එහෙනම් ජය වේවා මේ එදා ගෙන අපු කැලරි රෙදි දැම්මා ඔව් සර් මම කොටුවක් මහලා තියෙනවා පොඩි ගමන් ගියා තේ ඒවටත් බිස්නස් එක තියෙනවනේ ඔව් සර් ඒවට මිනිස්සු ටික කැදිලා ඉන්නවද අම්මගෙන් ඉල්ලනවද එහෙම ඔව් ඉල්ලනවා මේ ඔය කැලරි රෙදිද ඔක්කොම ඔක්කොම කැලරි රෙදි පොඩි පොඩි කැලරි ගෙන අපෝ සර් මේ ඒ වගේ ගන්න පුළුවන් ඒ වගේ ඇඳුම් මෙහුවා මේ පොඩි ළමයිගේ හොඳයිලාවත් ව්‍යාපාරේ එතන අපේ මේ තේ කඩේ පාඩුවේ කිව්වොත් එහෙම මෙතනින් තියෙනවා මේ ටික ගිහිල්ලා දානවා තේ කඩේට නේ ඔව් ඈ මේ තින්නේ ලොකු අයිස්කට් මේ අම්මගෙන් පොඩි බඩුවක් අහන්නද මොකද්ද අම්මා මොනවද දන්නේ නැත්තේ දන්නවා කියන දේක් ටිකක් අමාරු කියන්න මඩුවකට ගියත් ලීරන්නත් පුළුවන් හැමදේම පුළුවා යතු ගන්න පුළුක් කරන්න මදින්න පුටු යන්න ඔක්කොම පුළුවා මේ සන්නඩ කරන්න අත්තට දෙන්න කුස්තර වහන්න තේරෙන්න පුළුවා මේ කැලි රෙදි වලින් ගෙනලා මහලා තියෙනවා